තවදුරටත් ජාතික විධායක සභාවේ ඉන්නවද නැද්ද කියලා අලුත් තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙනවා. ඉතින් මේක ඊයේ හවස තමයි මේක සිද්ධ වුණේ. අපි දැන් හම්බ වෙන අද උදේ ඉතින් පක්ෂෙත් එක්ක දීර්ඝ ලෙස සාකච්ඡා කරලා ඒ පිළිබඳ අවසන් තීරණයක් ගත යුතුව තිබෙනවා. කෙසේ වුවත් මේ විධායක සභාව තියෙන්නේ අප්‍රේල් 23 දක්වා පමණයි. එතරින් ඔබට මේක ඇදගෙන යන්න උත්සාහයක් දරනවා නම් අපි ඒක ඒ මොහොතේදී තීන්දුවක් ගැනීමට අපි තිබෙනවා. ඒ වගේම වර්තමානයේ ඇති වී තිබෙන තත්ත්වය පිළිබඳව දීර්ඝ ලෙස පක්ෂ තුල සාකච්ඡා කිරීමෙන් අනතුරුව තමයි තීරණයක් ගැනීමට නියුක්ත තිබෙන්නේ. අපි හෙට පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හෙට විශේෂ පාර්ලිමේන්තු වාරයක් ඇදවලා තිබෙනවා. එදී අපි ප්‍රශ්න කරනවා නිමල් සිරිපාල වාඩි වීත්තේ කොයි පැත්තේද? ඒක මේ රටේ ජනතාවට ඉල්දරව කළ යුතු කණ්ඩායම කාණ්ඩිය වාඩි මේ සෙටප් කරන අද විපක්ෂක අපි කලින්ම කිව්වා මේක නේද? කණ්ඩායම් කතා වෙනවා සෙල්ලම් ගෙදර වගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය එකතු වෙනවා. ඕගොල්ලෝ පොලිසි අපි හොරු නේද? එහෙම බෙදෙනවා. දැන් මේක බෙදෙන ඕගොල්ලෝ ආණ්ඩුවේ අපි විපක්ෂ කියලා බෙදෙන මේ සෙල්ලම් ගෙදර වගේ. ඉතින් සෙල්ලම් ගෙදර වගේ සෙල්ලම් කරන්න පුළුවන් කමක් නැහැ පාර්ලිමේන්තු. ඒ නිසා පාර්ලිමේන්තුවේ ඔවුන් නිශ්චිත ලෙස ප්‍රකාශපත් කර යුතුයි පක්ෂයක් ලෙස ඔවුන් කොහෙද ඉන්නේ කියලා. ඒ තමයි කළ යුත්තේ. හිට අපි ඒ පිළිබඳ පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කරන්න බලාපොරොත්තු වෙනවා. විධායක සභාවේ නෙවෙයි ඊට කලින්ම අපි දැනගෙන හිටියේ ජනවාරි මාසේ 8 වෙනිදාට පෙරම අපි කිව්වා තිබෙන පාලනය පරාජයට පත් කළ යුතුයි. හැබැයි ගොඩනැගෙන පාලනය පිළිබඳ පිට සහතික වූ විශ්වාසයක් ලබා දෙනු හැකි කියලා. ඒ නිසා ජනතා විමුක්ති පෙරමුණ කල් තියා දැකපු දේශපාලන දැක්ම අද යථාර්ථය බවට පත් වෙමින් තිබෙනවා. ඔබ අහපු විධායක සභාවේ මෙවැනිදී නැ විධායක සභාවට මේවා කිසිවක් අදාළ නැහැ. එය කැබිනට් මණ්ඩලයට උඩින්ද යටින්ද සමාන්තරවද අදාළ නැහැ. ඒට අපි මැදිහත් වුණේ විවස්ථාවේ ප්‍රතිසංස්කරණ කීපයක් තිබෙනවා. එය තල්ලු කරගන්න විධායක සභාව තුළ සාකච්ඡා කරලා 19 වෙනි ආණ්ඩු ව්‍යවස්ථා සංශෝධන සකස් කොට අවසන් කර තිබෙනවා. ඉතුරු ක්‍රියාමාර්ගය තිබෙන්නේ ආණ්ඩුවට. මාධ්‍යයටත් අපේ රටේ ජනතාවටත් වැදගත් නීතියක් වන තොරතුරු දැනගැනීමේ පනත සම්මත කරගැනීමේ අපේ අරමුණක් තිබෙනවා. ඒ වෙනුවෙන් විධායක සභාව තුළ අපි මැදිහත් වෙලා තිබෙනවා. ඒ පනත අවසන් කොට ඉදිරිපත් කිරීමේ කාර්යය ආණ්ඩුවට පැවරී තිබෙනවා. ඒ වගේම මන්ත්‍රීවරුන්ගේ ආචාර ධර්ම පද්ධතිය සකස් කොට විධායක සභාවට ඉදිරිපත් කොට තිබෙනවා. අනතුරුවය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීම ආණ්ඩුවේ කාර්යභාරය. ඒ වගේම වංචාවේ දූෂණයේ යෙදෙන අයට දඬුවම් ලබා දීම සඳහා අපේ පැත්තෙන් කරන මෙදියත් වීම, තොරතුරු ලබා දීම, සාක්ෂි ලබා දීම, අපේ වසන් සමරසිංහ සෞඛ්‍ය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පැය 18කට අධික කාලයක් ලිඛිතව පමණක් නෙවෙයි වාචිකව තොරතුරු සහිතව සාක්ෂි ලබා දීලා තිබෙනවා. ඉදිරියට ක්‍රියාමාර්ග ගැනීම ආණ්ඩුවේ කාර්යභාරය. එනිසා විධායක සභාවට පැවරී තිබෙන කාර්යභාරය මේ ඇමතුරු තෝරන්න ආණ්ඩු හදන්න ඒවට එක කැපවරිනේ. ඒ නිශ්චිත කාර්යභාර වෙනු අපි මැදිහත් වීමක් වෙලා තිබෙනවා. ඒ වගේ ඉතුරු දිගුව මොකද විධායක සභාව කියන්නේ ව්‍යවස්ථාපිත ආයතනයක් නෙවෙයි. අපේ රට ජනාධිපතිවරයා අගමැතිවරයා කැබිනට් මණ්ඩලය පාර්ලිමේන්තුව තමයි ව්‍යවස්ථාපිත ආයතනය. මේක දේශපාලන ඒකකයක් පසකින් තිබෙන. ඒ දේශපාලන ඒකකින් තීන්දුව తీරුන අරගෙන අවසන් කරලා තිබෙනවා. ඒ ක්‍රියාත්මක කිරීම වගකීම තිබෙන ආණ්ඩුවට. ඉතින් ඒ වෙනුවෙන් පමණයි අපි මේ ක්‍රියාවලට මැදිහත් වෙන්නේ. ඒසේ නැතුව ඇමතුරු තෝරන්න, ඇමතුරු අඩු වැඩි කරන්න, සභාපතිවරු තෝරන්න, ලේකම්වරු තෝරන්න, ඒ මුළු ඒ ක්‍රියාවලියට කිසිසේත්ම අපේ දායකත්වයක් හෝ මැදිහත් වීමක් නැහැ. එවැනි දායකත්වයක් හෝ මැදිහත් වීමක් අපි ලබා දිය යුතු කියලා හිතනවා නම් අපි යන්න ඕන කැබිනට් මණ්ඩලයට. නමුත් අපි මේ කැබිනට් මණ්ඩලයට සහභාගී නොවෙන්නෙම මේ කැබිනට් මණ්ඩලය තුළ එවැනි ඉතාමත් සාධනීය තීන්දුව తీරන ගන්න පුළුවන් තැනක් කියලා අපි විශ්වාස නොකරන නිසා. ඒ නිසා පිටස්සර සිට බලපෑමක් කරන්න මෙහෙමන්න මැදිහත් වීමේ අරමුණින් පමණයි අපි ජාතික විධායක සභාවට සම්බන්ධ වුණේ. පක්ෂ දෙකට වෙන එක වළක්වන්න ආණ්ඩුත් එක්ක සෙල්ලම් කරන්න බෑ. ඒක පක්ෂ ඇතුලේ කරගන්න. යම් දේශපාලන ව්‍යාපාරයක් ඇතුලේ කැළඹවිල්ලක් තිබෙනවා නම් ඒ කැළඹවිල්ල निराකරණය කරගත යුතු වන්නේ ඔවුන්ගේ දේශපාලන ව්‍යාපාරය ඇතුලේ. තමන්ට විශ්වාසවන්ත ලේකම්වරේ පත් කරගනිමින්, තමන්ට විශ්වාසවන්ත මධ්‍යම කාර්ය සභාව පත් කරගනිමින්, තමන්ට විශ්වාසවන්ත ආසන සංවිධායකවරු පත් කරගනිමින් ඒ පක්ෂයක ඇතුලේ මූණ දින ගැටළු වලට විසඳුම් සිය යුතු වන්නේ පක්ෂ ක්‍රියාවලියක් ඇතුලේ. දැන් පක්ෂක ගැටළු ඇතුළු වුනහම ඒක බේරගන්න ඇමතිවරු දෙනවා. ඒ මොකක්ද? ඇමතිකම් හදනවා.
එනිසා ඔබ කියන අරමුණ නම් මේකෙ තිබෙන්නේ ඒක තවත් භයානකයි. පක්ෂක ඇති වී තිබෙන ගැටළු निराකරණය කරගත යුත්තේ පක්ෂ ව්‍යුහය තුලින්. ඒට කිසිසේත්ම අමාත්‍ය දුර ලබා දීම, තනතුරු ලබා දීම, තාන්නමාන ලබා දීම කිසිසේත්ම නොකළ යුතුයි. ඒක ආණ්ඩුවක්. පක්ෂක ගැටළු විසඳා ගැනීම වෙනුවෙන් ආණ්ඩුවක් උපයෝග කර ගැනීම කිසිසේත්ම නොකළ යුතුයි. ඔබ කියන අදහස නම් මේ තුල ගැබ් වී තිබෙන්නේ ඒ තවත් භයානකයි කියන එක තමයි අපගේ අදහස. 19 වෙනි ආණ්ඩුවේ අවස්ථා සංසද සම්මත අවසන් කරලා තිබෙන්නේ. ඒක කැබිනට් මණ්ඩලෙට දාලා සම්මත කරගන්න. ද සම්මත කරලා තියෙනවා. ගැසට් කරලා තියෙනවා. තව සංශෝධන එකක්ද දෙකක්ද තියෙනවා කියලා. මේක මේ අමාත්‍යරු පත් කරන්න තියෙන වමනාවම 19 වෙනි ආණ්ඩුවේ ව්‍යවස්ථා සංශෝධනය සම්මත කරගැනීම වෙනුවෙන් තිබුණා නම් මේ වන විටත් සම්මත වෙලා අවසන්. නමුත් මේ තියෙන කාලෙ බැලුවත් අප්‍රේල් මුල් සතියේ පාර්ලිමේන්තුවේදී පාර්ලිමේන්තු සතියේදී මේක සම්මත කරගත හැකි. 13 වෙනිදා ගැසට් කරා. අවසන් කාල පරිච්ඡේද ගත වෙලා තිබෙනවා. පාර්ලිමේන්තු නියම දින නියම කරගෙන සම්මත කරගන්න පුළුවන්. මැතිවරණ ක්‍රමයේ පිළිබඳව ගත්තොත් මැතිවරණ ක්‍රමයේ සැලකිතු කාලයක් යාවි. ඒක වළක්වන්න බැහැ. මොකද දිනේෂ් ගුණවර්ධන මහත්මයාගේ තේරීම් කාර්ක සභාව අවුරුදු 11ක් තිබ්බා. ඒ අවුරුදු 11 තුලවත් සිළු දේශපාලන ව්‍යාපාරයන්ට එකඟතාවයකට එන්න බැරි වුණා. එනිසා මේ දින 100ක් මාස දෙක තුනක් ඇතුළත ඡන්ද ක්‍රමයේ පිළිබඳ පුළුල් එකඟතාවයකට එන්න ඉඩ කඩ අඩුයි. හැබැයි අපේ පාර්ශ්වයෙන් අපි උපරිම දායකත්වය ලබා දීලා තිබෙනවා. මිශ්‍රකමේ නම් එන්නේ ඒ මිශ්‍රකමේ කවර ආකාරයෙන් විය යුතුද? ඒට ජනගහනයේ ඇති වී තිබෙන ව්‍යාප්තිය, දිස්ත්‍රික්වල ඇති වී තිබෙන බෙදීම, සිංහල දෙමළ මුස්ලිම් කියලා ජන කොට්ටාසයන් ජීවත් වීම, ඒ වගේම ඒ ජනතාවගේ සාධාරණ යෝජනාවක් හදන ආකාරය, මේකට ගැළපෙන යෝජනාවක් අපි ලබා දීලා තිබෙනවා. ඉතින් ඒ යෝජනාවට එකඟ නම් මේකත් ඉක්මනින් කරගන්න පුළුවන්. හැබැයි මෙතනත් ගැබ් වෙලා තිබෙනවා. ඇත්ත ප්‍රජාතන්ත්‍රවාදී වමනාවන් වෙනුවට එක් එක් අයට තම තමන්ගේ බලය තහවුරු කර ගැනීම සඳහා වමනාවන් එක්ක මැතිවරණ ක්‍රමයේ බද්ධ කරපුවාම තමයි ඒ සාකච්ඡාව පස්සකට යන්නේ. අපි විසින් ඉදිරිපත් කළ තිබෙන යෝජනාවට හෙට එකඟ නම් ඒක ඉක්මනින් පාර්ලිමේන්තුව දාලා සම්මත කරගත හැකි. එනිසා නමුත් දැන් 19 වෙනි සංශෝධනයත් මැතිවරණ ක්‍රමයත් එකටගෙන ආ යුතු කියන සංවාදයක් තිබෙනවා. ඒ සංවාදය තියෙන වෙන මොකුත් නෙවෙයි. මේ මැතිවරණ ක්‍රමය පිළිබඳ එකඟතාවයකට එන සැලකිතු කාලයක් ගත වෙනවා. එතකොට ඒ කණ්ඩායම කල්පනා කරන එතෙක් ආණ්ඩුව ඇදගෙන යන අප්‍රේල් මාසේ 23 වෙනිදා විසිරුව හැරීම වැළැක්වීම වෙනුවෙන් තමයි 19 වෙනි සංශෝධනයේ ඡන්ද ක්‍රමය එකට හප්පන්න හදන්නේ. 19 වෙනි සංශෝධනයේ වෙනම ගින්න ඡන්ද ක්‍රමය පිළිබඳ අපි ඉදිරිපත් කර තිබෙන යෝජනා තිබෙනවා. ඒ පිළිබඳ එකඟතාවයකට වෙන ඡන්ද ක්‍රමය සම්මත කරගන්න. හැබැයි කවරක් වුණත් අප්‍රේල් මාස 23 වෙනිදා ඔබට මේ පාර්ලිමේන්තුවට යන්න බෑ. 23 මෙහා මේවා කරන්නේ නැත්නම් ඊට පස්සේ කොහොමද කරන්නේ? මතකද බලන්න. 23 වහා එහාට යන අරමුණ වෙනුවෙන් පමණයි මේ කේවල් කිරීමද සිද්ධ කරමින් තිබෙන්නේ. ඒ නිසා වමනාව තිබෙනවා නම් එමතුරුපත් කරපු වේගීටම රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී වමනාවන් ඉටු කරන්න පුළුවන් නම් මේ සියල්ල විස්තුන්ඩ පෙර කරන්න පුළුවන්. දැන් හරි පැහැදිලි. හෙළවුරුමේ ආණ්ඩුවයි. මුස්ලිම් කොංග්‍රසේ ආණ්ඩුවයි. දිගම්බර මහත්මගේ පක්ෂ ආණ්ඩුවයි. එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවයි. රාධාකිෂ්ණ මන්ත්‍රීවරයාගේ කණ්ඩායම ආණ්ඩුවයි. එතකොට ඒක නිශ්චිත ලෙසම ආණ්ඩුවයි. මේ පටලැවිල්ල හදලා තියෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ශ්‍රී ලංකා නිදහස් පක්ෂී භාණ්ඩාගාරික ආණ්ඩුවයි. උපසභාපතිරු ගණනාවක් ආණ්ඩුවයි. උපලේකම්වරු ගණනාවක් ආණ්ඩුවයි. භාණ්ඩාගාරික මේ මාධ්‍ය ප්‍රකාශක ආණ්ඩුවයි. ජේෂ්ඨ උපසභාපති විපක්ෂේ. ඉතින් මේ තියෙන වෙන මොකුත් නෙවෙයි. අරගොල්ලන්ට කියන ඕගොල්ලෝ ඇමති ධූර අරගෙන ඒ තනතුරට භුක්ති විඳින්න, මම විපක්ෂ නායක ධූරය අරගෙන ඒ කාර්යාලයේ ඒ වාහනටයි භුක්ති විඳින්න, මම විපක්ෂ සංවිධායක ධූරය අරගෙන ඒ ටික භුක්ති විඳින මේ වමනාවනේ. ඒ නිසා අපේ රටේ මේ දේශපාලන ව්‍යාපාර දැන් මේගොල්ලෝනේ පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය එක උත්තරීතර තැන මේ සියල්ල දොඩවන නන්දොඩවන මහතුරු මේගොල්ලෝ. මේ මහතුරු අද මේ කරලා තියෙන විගඩම හොඳින් තේරුම් ගන්න කියලා තමයි අපි කියන්නේ. ඉතින් අපි ගොඩක් විපක්ෂ කාර්යභාරය අපේක්ෂා කරන්නේ පාර්ලිමේන්තු උළුගඩි ගානින්ම නෙවෙයි. අපි මේ රටේ ජනතාවගේ දේශපාලන ක්‍රියාකාරීත්වය තුලින් අපි විශ්වාස කරනවා අපි විපක්ෂ කාර්යභාරය ඉටු කරමින් තිබෙනවා කියලා. අපිට එතන නායකකම ගැනීම සංවිධායකකම ගැනීම ඒකට ලැබෙන වාහන කාර්යාල පාවිච්චි කිරීම එහෙම මේ නියමයක් අපිට නැහැ. අපි මේ රටේ විපක්ෂේ කාර්යභාරය
පාර්ලිමේන්තු නියෝජනය කුඩා වුණත් ප්‍රබලව ඉටු කරපු බව මේ රටේ ජනතාව දන්නවා. ඒ සාතික අපිට ප්‍රමාණවත්. අපේ ප්‍රධාන කාර්යභාරය තමයි රටට ජනතාවට අහිතකර වෙන ක්‍රියාමාර්ග වලට එරෙහිව ජනතාව පෙළගැසීම. මේ ජාතික ආණ්ඩු යෝජනාවත් චෝදනාවට ලක් වෙච්ච අමාත්‍ය දුර ලබා ගැනීමත් ජනවාරි මාසයේ 8 වෙනිදා ජනවරමට පටහැනිව කටයුතු කිරීමත් රටට ජනතාවට අහිත කරයි. අපේ වගකීම තමයි ඒට එරෙහිව ප්‍රබල ජනමතයක් ගොඩනගනි. ඒ ජනමතය අපි ගොඩනගනවා. ඒක මැති වර්ණ බලාගෙනද මැති වර්ණෙන් පසුවද එවැනි අර නිකන් එහෙම දේශපාලන ව්‍යාපාරයක් නෙවෙයි අපි. ඒ නිසා අපිට පැවරී තිබෙන වගකීම ඒ වගකීම ඔබ ඉටු කරනවා. මේ මා කියන ලද ප්‍රකාශය ඔබ හිතනවද අපේ විතරක් ප්‍රකාශ කියලා? නෑ මම හිතන ඔබගේ ප්‍රකාශ මේ අපි කියන්නේ. ඔබටත් දැනෙනවා මේක ඊයේ දිනේ මේ විකෘතිය ඔබටත් මේක දැනෙමින් නැද්ද? ඉතින් ඔබ අපි ඔබ නියෝජනය කරපු මේ අහඬ කියනවා. ඔබ මාධ්‍ය වේදින් හිටිට එක වාර්තා කරනවා. මාධ්‍ය වේදින් හිටිට ඔබ ලියනවා. හැබැයි ඔබගේ හද ගැස්ම ඔබගේ තියෙන කෝපය වේදනාව ඔබගේ තිබෙන හැඟීම තමයි අපි ප්‍රකාශරපත් කරන්නේ. ඒ තමයි අපිට පවරා දී තියෙන වගකීම මේ රටේ ජනතාවගේ උවමනාවන් වෙනුවෙන් පිළිහිටි. එය ඡන්ද ප්‍රතිඵල වේවිද නැත්ද ඒකේ තරම් අපි සැලකිල්ලක් කරන්නේ. දැන් මේක ඇති වී තිබෙන දේ තමයි එම මැතිවරණයේදී මෛත්‍රීපාල සිරිසේන මහත්මයා පරාජයට පත් කරන්නේ. විවිධ වර්ගයේ අවලාද ගහපු විවිධ වර්ගයේ මඩපචාර කරපු සහ ජනවාරි මාස 8 වෙනිදා පරාජයට පත් කරන ලද කණ්ඩායම යලි අමාත්‍ය දුර ලබා ගැනීම ආණ්ඩුවේ කොටස් කරවීම බවට පත් වීම. ඒ නිසා ආරම්භයේදීත් මේක ටිකක් විකෘතියක් තමයි. නමුත් දැන් මේ විකෘතිය අපුල ධනමන දර්ශනයක් බවට පත් වී තිබෙනවා. ඒ තමයි විශේෂය දැන් තිබෙන්නේ.